හැමෝටම සුබ 20/24ක් වේවා. ඉතින් ඔන්න පළවෙනි වීඩියෝ එක 20/24 මම ඔයගොල්ලන්ට පොල් කේක් හදන හැටි තමයි මං හදන විදිය කියන්න යන්නේ. මම දැන් පෑන් එකක් ලිපේ තියලා ඒකට මම අවශ්‍ය සීනි ටික දානවා. උතන සීනි ග්‍රෑම් 700ක් තියෙනවා. ඊට පස්සේ සීනි ටික කැරමල් කරගන්න ගින්දර චූට්ටක් වැඩියෙන් මම මොකද ප්‍රමාණෙත් වැඩිනේ. ওই විදියට චුට්ට චුට්ට සීනි ටික කැරමල් කරගන්නවා. දැන් ඔය අවස්ථාවේදී මම වතුර මෙෂරින් කප් එකෙන් මුලින්ම දාගන්නවා එකක්. චුට්ට චුට්ට දාගන්න මේක දැන් මේ හයි ස්පීඩ් ඔයගොල්ලන්ට මේ ස්පීඩ් එකකින් යනවා පෙවුනට. ඔයගොල්ලෝ වතුර හරීම චුට්ට චුට්ට දාලා හරීම බොහොම හිමින් කලවම් කරන්න. මොකද මේ වෙලාවේ ඔක ඇඟට විසිකුණොත් නම් ඒක දරා ගන්න බෑ. බොහොම හිමින් කරන්න. දැන් දෙවනි කෝප්පේ දැම්මා. එහෙම ටික ටික දාන්න. කැරමල් එක හදන අතරතුරේදී මම ඔයගොල්ලන්ට ඩේට්ස් මිශ්‍රණය හදාගන්න විදිය පෙන්නන්නම්. මෙතන තියෙනවා ඩේට්ස් ග්‍රෑම් 350ක්. ඒ ඩේට්ස් ග්‍රෑම් 350න් මම ඇටයි අර උඩ තියෙන පොත්තක් වගේ එකක් ඒකයි ඉවත් කරගෙන මේක හොදලා ගත්තා දැන්. මේ වගේ කෑලි වලට තමයි තියෙන්නේ. ඒක හොදලා ගත්තා. දැන් මම මේකට බේකින් සෝඩා මෙතන මම පොල් කේක් කිලෝ 2ක් හදනවා. මම බේකින් සෝඩා තේ හැන්දක් දාගන්නවා. තේ හැන්දකුයි මේකට උණු වතුර චුට්ටකුයි දාගෙන මේක පෙගෙන්න වහලා අරන් තියාගන්නවා. මම ඔයගලන්ට පෙන්නන්නම් කරනකොට. බේකින් සෝඩා ගන්නකොට අනිවාර්යෙන් මේක කපලා ගන්න. ෆුල් එකක් ගන්න එපා. ග්‍රෑම් 5යි හරියටම දැක්කනේ. බේකින් සෝඩා දාන්න හේතු කීපයක්ම තියෙනවා. බේකින් සෝඩා වැඩි කරගන්නත් එපා. බේකින් සෝඩා වැඩි කරගත්තාමත් ඒකත් හොඳ නෑ කේක් එකට. බේකින් සෝඩා දාන්න එක හේතුවක් ඒක මේ රටඉඳි ටික මෘදු කරන්න උදව් කරනවා. අනිත් එක කේක් එකට හොඳ ඩාර්ක් කලර් එකක් ගේනවා. අනිත් එක තමයි දැන් පොල් කේක් එකක් කියන්නේ ටිකක් බර කේක් එකක් නේ. දැන් අපි චොක්ලට් කේක් වලට දානවා වගේ. ඒ කියන්නේ පාන් පිටි ලේසියෙන් පිපිලාවට කොකෝවා පවුඩර් එතකොට දැන් පොල් වගේ දේවල් එහෙම ලේසියෙන් එහෙම බේක් වෙන්නේ නැහැ. ඒ වගේ දේවල් ඒක පහසු කරන්න තමයි බේකින් සෝඩා නැත්නම් ආප්ප සෝඩා පාවිච්චි කරන්නේ. බේකින් සෝඩායි ආප්ප සෝඩායි කියන්නේ එකම දෙයට. දැන් මේකට අපි වතුර උණු වතුර මේ දැන් උතුරවගත්තු වතුර චුට්ටක් ගොඩාක් වැඩි කරගන්න එපා වතුර. චුට්ටක් දාගන්නවා. දාගෙන මේක හොඳට කලවම් කරගන්න ඕනේ. වතුර මදි තව චුට්ටක් දාමු. පේනවනේ මම වගේ අර චුට්ට දාගන්න. මේකට දැන් මම රටඉඳි ග්‍රෑම් 350ක් ගත්තට ඔයගොල්ලන්ට මේකට රටඉඳි ග්‍රෑම් 300ක් 250ක් ගන්න පුළුවන්. ඒ කියන්නේ රටඉඳි ඔයගොල්ලෝ දැන් වෙන දේවල් කජු මුතරස් පළම් වගේ දේවල් දානවා නම් රටඉඳි චුට්ටක් අඩු වුණාට කමක් නැහැ. මම වෙන කිසිම දෙයක් දාන්නේ නැති නිසා තමයි මම රටඉඳි චුට්ටක් වැඩිපුර අරන් තියෙන්නේ. දැන් මේක අපි වහලා අරන් තියාගමු. පොල් කේක් එක හදන වෙලාව එනකම්. මේක සාමාන්‍යයෙන් පැය 2-3ක් තියාගත්තාම ඇති. නමුත් මම මේක රැට හදලා ඕක ඊට පස්සේ මම නම් ෆ්‍රිජ් එකේ දාලා තිබ්බේ නෙමුණාට පස්සේ ඊගාව දවසේ උදේ තමයි පාවිච්චියට ගත්තේ. අපි යන් ආයෙත් අපේ කැරමල් එක පැත්තට. ඉතින් දැන් ඔයගොල්ලන්ට පේනවා කැරමල් එක මේ විදිහට තියෙනකොට මම තව වතුර කෝප්පයක් දාගත්තා. තව වතුර කෝප්පයක් දාගෙන හොඳට කලවම් කරගෙන ඕක පොඩ්ඩක් ඔය විදිහට බුබුලු දාගෙන එන්න ඕනේ. ගින්දර අඩු කරලා තියන්න. ඔය මම දාන්නේ ගෙදර හදාගත්තු සුවඳ කුඩු වලින් තේ හැඳි 2ක් දාගත්තා. ලුණු චුට්ටක් තමන්ගේ රසය හැටියට ඒක දාගන්න. තේ හැඳි එකමාරක් වගේ දාගත්තා. ඔය වැනිලා තේ හැඳි 4ක් දාගත්තා. ඊට පස්සේ ඔක හොඳට කලවම් කරගන්න. ඊට පස්සේ මේකට අපි දාගන්නවා පොල්. මේක මේ හීනියට ගාගත්තු පොල්. ඕකේ තියෙන ඔය කෙන්දි අනම්මනම් කෑලි බෑලි ටික අයින් කරගෙන ඔතන පොල් ග්‍රෑම් 800ක් තියෙනවා. ඊට පස්සේ ඔක හොඳට කලවම් කරගන්න. ඕක ඔයිට වඩා තව තද පාට කරගන්න යන්න එපා. ඊට පස්සේ වෙන්නේ ඕක පිච්චිලා පොල් කේක් එකෙන් අර පිච්චිච්ච රස වගේ එනවා.
දැන් මම පොල් ටික හොඳට කලවම් කරලා ඔය වතුර තියෙන ගාන පේනවනේ. සමහරක් විට ඔයගොල්ලන්ට හිතෙන්න පුළුවන් වතුර වැඩි කියලා. එහෙම නෑ. ඊට පස්සේ අර මං ඊයේ අරන් තියාගත්තු ඩේට්ස් ටික මම පොල් කේක් එක හදන්න හිතන නිසා උදේ නැගිට ගමන් එළියට ගත්තා. ඒක කූල් පිටින් නෙමෙයි ඔය තියෙන්නේ කූල් ගිහිල්ලා. දැන් මම ඒ ටික පොල් පැණියකට දාලා ඒ දෙක හොඳට කලවම් කරගන්නවා. හොඳට කලවම් කරලා ඕකේ අර වතුර ඔක්කොම හිඳෙනකන් තියන්න එපා. දැන් පේනවනේ වතුර තාම තියෙනවා. මම වෙන භාජනයකට ඕක මාරු කරගන්නවා හේතුව මට ඕක ඉක්මනින් නිවා ගන්න ඕනේ. ඕක 100% නිවෙන්න ඕනේ. නමුත් අර රස්නේ ටිකක් අඩු වෙන්න ඕනේ. ඊට පස්සේ ඔක කොහොම තියෙදි මේ බලන්න දැන් ඔය නිමුණට පස්සේ පේනවනේ අර පැණි ගතිය. මේක මෙහෙම එකක් කියන්නනේ පැණි ටික මේක අර නූල වගේ වැක්කිරෙන්නේ එහෙම නෑ. මේක වතුර ගතියට තමයි තියෙන්න ඕනේ. අර අපි කැවුම් වලට නම වලට හදන විදිහට පැණි එක අර නූල වගේ තියෙන්න අවශ්‍ය නැහැ. පේනවනේ අර වතුර ගතිය වෙ තියෙන්නේ. ඔච්චරක්වත් තියෙන්න ඕනේ. මොකද මේකට අපි රුලන් එකතු කරගන්න ඕනේ, පිටි එකතු කරගන්න ඕනේ. තව කියන්න ඕනේ මේකට අපිට මුද්දරස් පලං, එතකොට පුහුල් දෝසි, කජු වගේ දේවල් එකතු කරන්න පුළුවන්. මේක මම ඔයගොල්ලන්ට කියලා දෙන්නේ ඉතාමත්ම අඩු වියදමකින් පොඩි ව්‍යාපාරයක් විදිහට කරගෙන යන්න පොල් කේක් ගොඩක්ම රසට හදා ගන්න පුළුවන් ක්‍රමයක්. මොකද පොල් කේක් විවිධ ක්‍රම වලට හදන්න පුළුවන්, විවිධ දේවල් දාගන්න පුළුවන්. ඉතින් ඒක නිසා මම දැන් රුලන් ටික කබලේ බැදලා අරන් තියාගත්තේ මම මුලින්ම. ඒ රුලන් ටික තමයි දාගෙන කලවම් කරන්නේ. ඊට පස්සේ ඔය පාන් පිටියකට මම මෙතන මම පාවිච්චි කරේ පාන් පිටිද කේක් පිටිද කොහමරි පාන් පිටි ගන්න ප්‍රශ්නයක් නැහැ. පාන් පිටියකට මම බේකින් පවුඩර් දාලා එකම එක පාරක් හලාගත්තා. ඒක කෙලින්ම කේක් එකට තමයි හලාගත්තේ. මේකදී අර කේක් පිටි වෙන්න ඕනේ නැහැ. මේකට පාන් පිටි ගත්තට කිසි ප්‍රශ්නයක් නැහැ. ඕක තමයි කොහොම හරි තියෙන පේනවනේ වතුර වැඩි වුණ නැහැ. වතුර මදිත් නැහැ ගානයි. දැන් අරකේ ඔයගොල්ලෝ මිශ්‍රණය වේලෙනකන් ලිපේ තියලා ගත්තොත් මෙතෙන්දී වතුර මදි වෙන ප්‍රශ්නයක් එනවා. ඊට පස්සේ මේක දාන ඉන්ග්‍රීඩියන්ට්ස් ඔක්කොම දැන් දාන්න ඔයගොල්ලෝ දාන ඒවා. හදලා ඉවර වුණාට පස්සේ ඔයගොල්ලෝ මේක බිස්නස් එකක් සඳහා කරනවා නම් හදලා ඉවර වුණාට පස්සේ කිසිම දෙයක් එකතු කරගන්න එපා. මේ පේනවනේ මම ට්‍රේ එක හදලා තියෙන යටින් ඝනකම් පත්තර පිටුවක් දාලා ඒ සයිස් එකට නවලා ඉතින් ලේයර්ස් 5ක් 6ක් පත්තර තියෙනවා යටින්. උඩින් බේකින් ෂීට්ස් දාලා තමයි හදන්නේ. මම ඔතන කිලෝ 2ක් හදනවා වෙන වෙනම කිලෝ එකේව 2ක්. මේකේ වීඩියෝ එක මග නතර වෙලා තියෙනවා. ස්පේස් නැති නිසා ෆෝන් එකේ ස්ටෝරේජ් ෆුල් නිසා. ඉතින් ඔයගොල්ලන්ට මම හිතනවා මේක පැහැදිලි කියලා. හරිම ලේසි රෙසිපි එකක්. හරිම ලේසියෙන් වරද්දන්න නැතුව ඕනම කෙනෙකුට හදා ගන්න පුළුවන්. පොඩි ව්‍යාපාරයක් කරන්න සුදුසුම විදිහට තමයි මම මේක හැදුවේ. ඉතින් ඔයගොල්ලන්ට ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. අඩුම අමුද්‍රව්‍ය දාලා හදලා තියෙන්නේ. හැබැයි ගොඩක්ම රසයි. හොඳට ක්වොලිටි එකට තියෙනවා. ඔය විදිහට හදලා බලන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ෂෙයා කරන්න, සබ්ස්ක්‍රයිබ් කරන්න, ෆලෝ කරන්න. TikTok, Facebook, YouTube, Instagram ඔය හැම එකෙම ඉන්නවා. ඉතින් කමෙන්ට් එකක් දාන්න. ඔයගොල්ලෝ මට කරන ලොකු උදව්වක් ඒක. ගිහිල්ලා එන්නම් වීඩියෝ එක හොඳයි කියලා හිතනවා හැමෝටම. ප්‍රයෝජනවත් වෙයි කියලා හිතනවා. මේක සෙල්සියස් අංශක 150 පැයක් බේක් කරගත්තා මම. ඔයගොල්ලෝ ටූත් පික් ටෙස්ට් එක කරලා අර බිත්තර වගේ ගෑවෙන්නේ නැත්නම් ටූත් පික් එක වේලිලා නම් පොඩි තෙත ගතියක් තියෙනවා කේක් එකේ. නමුත් අර ඇලෙන ගතිය නැහැ. ටූත් පික් එක වේලිලා නම් හරි. 150ට පැයක් විතර බේක් කරගත්තාම හොඳටම ඇති. ඉතින් ඔය කේක් එක ටිකක් උසට ඕන කෙනෙක් දැන් මම ඔය අඟාලටේ ට්‍රේ එකේ හැදුවේ. උසට ඕන කෙනෙකුට පොඩ්ඩක් පොඩි ට්‍රේ එකක හදාගන්න පුළුවන්. හැබැයි බර කිලෝ එක තමයි. ඉතින් මම ගිහිල්ලා එන්නම්. හැමෝටම සුබ දවසක්. ශලෝම්.